තාත්තේ. ලොකු වැඩක්ද? ලොකු වැඩක් තමයි. ඇයි මේ පේන්නේ නැද්ද? චමුෂ නිකන් චමුෂගේ මහේකි වගේමයි. මොකක් හරි වැඩක ඉන්නකොටමයි ඇවිල්ලා ලොකු වැඩක්ද ලොකු වැඩක්ද කිය කිය මං අච්චන් නිකන් ඉන්නවද කතා කරන්නේ එකෙන් නෑ මේ ගේ ඇතුලේ. හොඳ කියන්නේ ඉන්න නිසා හොඳයි. දැන් එනවා මෙතන නිකන් බොඩට හුරතන් වෙන්න. නෑ. මෙතන ලොකුම වැරැද්ද උනේ මං ඔබේ අම්මව කසාද බැඳපු එක. ඒක නෙමෙයි ලොකුම වැරැද්ද. එදා ඔබේ අම්මා අද ගහපු වෙලාවේ මං ෆිසික්ස් ක්ලාස් එක කට් කරලා පඳුරු අස්සට ඉංගන්ජි ගියපු එක. ආ දැන් මං කියනකො මොකද ආවේ කියලා. මං මේ ගොනියා ගෙදර පෑන් එක අඳින එක මං ඒ ගෙදරට මේ වගේ කාමරයක් නම් හදන්න එපා. දැන් ඕක කියන දේ කො චමුෂ මගේ මෙච්චර කෑලිත් කෑවේ ඈ? දැන් කියනකො මොකද්ද මේ කාමරේ තියෙන වැරදි මොකද්ද මේ චමුෂගේ බෝනි කොටේ තියාගන්න දෙන්නේ නැති හින්දාද? මේ මේ වචෙන් ගොජෙන් ඕවට නම් එන්න එපා. යන්න ඕනේ මේක තාත්තගේ ඔෆිස් එක. හරිද? දන්නවා තාත්තගේ හැටි? නෝ මෙතන. කාමරේ හොප්පා. එතකොට ඒ තාත්තත් ඒ දුවගේ දිහා නම් බලන එකක් නෑ. ආ ඒක මිසක්. උඹ ඒ වගේ එච්චර හිතන්න එපා දුවේ. ඔය ගුණපාල ළමයි නෙමෙයිනේ. ඔය ගුණපාල ළමයි නැති හින්දා ගුණපාලගේ ගෑනු ගෝමනාවට ළමා නිවාසයෙන් අරගෙන හදාගත්තු කෙල්ලක්. ගුණපාල තමයි ඒකට ආදරේ.